ලංකාවෙන් අපිට Venmo, Cash App, WhatsApp Pay වගේ ඔප්ෂන් එකක් තියෙනවා කිව්වොත් ඔයා විශ්වාස කරනවා. ඉතින් ඒ සර්විස් එක තමයි හෙළපේ. මං හිතනවා දැනටමත් ඔයා හෙළකුරු සුපර් ඇප් එක ගැන දන්නවා ඇති කියලා. හෙළපේ සර්විස් එක තියෙන මේ සුපර් ඇප් එකේ. ඉතින් ඔයාට මේ ඇප් එකේ තියෙන චැට් ඉන්ටර්ෆේස් එක පාවිච්චි කරලා ඕනම වෙලාවක ඔයාගේ කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්න යාළුවෙක්ට මනි ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. හෙළකුරු සුපර් ඇප් එකේ තියෙන හෙළපේ ෆීචර් එක ගැන තමයි අපි මේ කතා කරන්න යන්නේ. ඒ සර්විස් එක ඇතුලේ තියෙන මුදල් එවන්න කියලා ඔප්ෂන් එකක්. මේ ඔප්ෂන් එකෙන් ගියාම ඔයාගේ කන්ටැක්ට් ලිස්ට් එකේ හෙළපේ රෙජිස්ටර් වෙලා ඉන්න ඔක්කොම කට්ටිය ලිස්ට් වෙනවා. හෙළපේ එකේ රෙජිස්ටර් වෙලා ඉන්න කන්ටැක්ට්ස් වලට විතරයි ඔයාට මනි ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. රෙජිස්ටර් වෙන්න නම් කරන්න තියෙන්නේ කලින් පේජ් එකට ගිහිල්ලා උඩ තියෙන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාගේ බැංක් ඇකවුන්ට් එක කනෙක්ට් කරන එක. රෙජිස්ටර් වුණාට පස්සේ මනි ට්‍රාන්ස්ෆර් කරන්න චැට් ලිස්ට් එකෙන් තවත් රෙජිස්ටර් වෙච්ච ඇකවුන්ට් එක සිලෙක්ට් කරලා චැට් ඉන්ටර්ෆේස් එකේ පහළ තියෙන රූ බටන් එක ක්ලික් කරන්න ඕන. එතකොට ඔයාට ට්‍රාන්ස්ෆර් ඇමවුන්ට් එක එන්ටර් කරන්න ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ ට්‍රාන්සැක්ෂන් නෝට් එක දාලා ඔයාට සෙන්ඩ් කරන්න පුළුවන්. ට්‍රාන්සැක්ෂන් එක ඇප්‍රූව් වුණාට පස්සේ ඔයාගේ බැංක් එකෙන් කන්ෆර්මේෂන් මැසේජ් එකක් එනවා. ඊට අමතරව ඔයා ස්මෝල් බිස්නස් කරන කෙනෙක් නම් ඔයාටත් මේ ඇප් එක යූස්ෆුල් වෙන්න පුළුවන්. හැබැයි මේ සර්විස් එක යූස් කරන්න පුළුවන් ඩොමෙස්ටික් ට්‍රාන්සැක්ෂන්ස් වලට විතරයි. ඉතින් මාත් මේ ඇප් එක දැනගත්ත වෙලේ ඉඳන් මේකම තමයි යූස් කරන්නේ හැම වෙලේම ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න ඕන නම් යාළුවෙක්ට. ඉතින් මේ වගේ තවත් දේවල් දැනගන්න ඕන නම් ෆලෝ කරලා තියාගන්න.